ආයුබෝවන් දුෂානී ස්ටාරේ YouTube channel එකට ඔයාලා වදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ Marshmallows පුඩින්. මේ පුඩින් එක ගොඩාක් රසවත් කටේ දිය වෙලා යන melt in your mouth dessert එකක්. ඒ වගේම මේ පුඩින් එක හදන්න ගොඩාක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අද අපි බලමු මේ රසවත් marshmallows පුඩින් එකත් ඒකට ගැලපෙන custard එකත් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා සීනි ග්‍රෑම් 100ක්, ඒ වගේම බිත්තර සුදු මද 2යි, ජෙලටින් තේ හැඳි 2යි, උණු වතුර මිලිලීටර් 125යි, වැනිලා තේ හැඳයි, පාට 2කින් කලරින්. අපි දැන් මුලින්ම ජෙලටින් ටික දිය කරගමු. අපි ගත්ත උණු වතුර වලට ජෙලටින් ටික එකතු කරගෙන හොඳින් දිය වෙනකන් කලවම් කරගන්නවා. මේ බලන්න දැන් ජෙලටින් ටික හොඳින් දිය වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ පොඩ්ඩක්වත් කැලි නැති වෙනකන් හොඳින් දිය කරගන්න. ඊළඟට අපි මේක පැත්තකින් තියලා බිත්තර සුදු මද ටික බීට් කරගමු. බිත්තර සුදු මද බීට් කරද්දී පොඩ්ඩක්වත් වතුර ගෑවිලා තියෙන්න බෑ. ඒක නිසා මම ගත්ත බෝල් එකත් බීටර් එකේ ඇටැච්මන්ට්ස් උත් මම මේ විදිහට හොඳින් ටිෂු එකකින් පිහා ගන්නවා. ඊළඟට අපි බිත්තර සුදු මද දෙක එකතු කරගෙන හොඳින් soft peaks වෙනකන්, ඒ කියන්නේ හොඳින් ඝන වෙනකන් බීට් කරගන්නවා. මේකෙදි කියන්න ඕනේ අනිත් විශේෂම දේ තමයි ඔයාලා බිත්තර සුදු මද කහමද වෙන් කරගනිද්දී කහමද චුට්ටක්වත් බිත්තර සුදු මදේට වැටිලා තියෙන්න බෑ. මේ විදිහට බිත්තර සුදු මද කහමද වෙන් කරගන්න විදිය මං කලින් බිස්කට් පුඩින් වීඩියෝ එකේදී ඔයාලට කියලා දුන්නා. ඒකේ ලින්ක් එකත් description box එකේ මං දාලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් ඒ වීඩියෝ එකත් ඔයාලා බලන්න. ටිකක් වෙලා මේ වගේ බීට් කරද්දී ඔයාලට පේනවා ඇති අපේ බිත්තර සුදු මද මිශ්‍රණය හොඳින් ඝන වීගෙන එනවා. ඒ වගේම මෙන්න මේ විදිහට බීට් එක ඉස්සුවාම මිශ්‍රණය බීට් එකෙන් වැටෙන්නෙත් නැහැ. අනිත් විශේෂම දේ තමයි මෙන්න මේ විදිහට බෝල් එක අනිත් පැත්ත හැරෙව්වහම මේ මිශ්‍රණය වැටෙන්නෙත් නැහැ. ඒ කියන්නේ අපේ බිත්තර සුදු මදේ දැන් හරියටම බීට් වෙලා තියෙන්නේ. ඊළඟට අපි ගත්ත සීනි ටිකෙන් ටික එකතු කරගනිමින් නැවතත් හොඳින් බීට් කරගන්නවා. ඔක්කොම එකපාර එකතු කරගන්නේ නැතුව මම කොටස් 3කින් වගේ මේ සීනි ටික එකතු කරගෙන බීට් කරගත්තා. මේ විදිහට සීනි එකතු කරගනිද්දි මේ මිශ්‍රණය තවත් හොඳින් උකු වෙනවා. දිගටම හොඳින් සීනි ටික එකතු කරගෙන බීට් කරගන්න. දැන් අපි ඉස්සෙල්ලා හදාගත්ත ජෙලටින් එක හොඳින් නිවිලා තියෙන්නේ. ඊළඟට අපි මේ ජෙලටින් එකෙනුත් ටිකෙන් ටික එකතු කරගනිමින් නැවතත් හොඳින් බීට් කරගන්නවා. ජෙලටින් ටිකත් මන් 3 පාරකට එකතු කරගත්තා. ඒ වගේම භාජනය වටේ තියෙන මිශ්‍රණයත් මේ විදිහට හොඳින් එකතු කරගෙන නැවතත් හොඳින් බීට් කරගන්න. දැන් අපි මේක බීට් කරගෙන ඉවරයි. මේ වෙලාවේදී සීනි ටික හොඳින් දිය වෙලා තියෙන්න ඕනි. සීනි ටික දිය වෙලා නැත්නම් තවත් ටිකක් ඔයාලා හොඳින් මේක බීට් කරගන්න. ඊළඟට මම මේකට වැනිලා තේ හැන්දකුත් එකතු කරගෙන හොඳින් මේක නැවතත් මිශ්‍ර කරගන්නවා. ඊළඟට අපි මේ මිශ්‍රණය සමාන කොටස් දෙකකට වෙන් කරගන්නවා. දැන් මම මේ එක කොටසකට කොළ පාට එකතු කරගන්නවා. ගොඩාක් තද පාට කරගන්න නැතුව කලරින් බිංදු 2ක් හෝ 3ක් එකතු කරගන්න. ඊළඟට මම අනිත් කොටසට රෝස පාට කලරින් එකතු කරගන්නවා. ඔයාලා කලරින් එකතු කරගනිද්දි ගොඩාක් තද පාට කරගන්න එපා. මේ පුඩින් එක ගොඩාක් ලස්සනයි ලා පාටට තියෙද්දි. මේ පුඩින් එකට එකතු කරගන්න මම කජු ග්‍රෑම් 30ක් අරගත්තා. මේ කජු ටික මම පෑන් එකේ බටර් තේ හැන්දක් දාලා හොඳින් ටෝස්ට් කරලා අරගෙන තියෙන්නේ. ඒ වගේම මම ටිකක් මේ වගේ පොඩි කෑලි වලට කඩා ගත්තා. අනිත් එක මම හොඳටම කුඩු කරගත්තා. මේ විදිහට කජු එකතු කරගත්තාම මේ පුඩින් එක තවත් හොඳින් රසවත් වෙනවා.
දැන් මම මේ භාජනයට අපි කොළ පාට කලරින් එකතු කරගත්ත කොටස එකතු කරගන්නවා. ඔයාලට මේ මාෂ්මෙලෝස් පුඩින් එක අනිත් පැත්ත හරවන්න අවශ්‍ය නම් මේ වෙලාවේදී භාජනයේ හොඳට බටර් හෝ තෙල් ටිකක් තවර ගන්න. දැන් අපි හොඳින්ම කුඩු කරගත්ත කජු ටික මේක උඩින් එකතු කරගන්නවා. ඊළඟට අපි මේක ශීතකරණයේ සීතල වැඩි කොටසේ, ඒ කියන්නේ ෆ්‍රීසර් එකේ විනාඩි 5ක් හොඳින් තියාගන්න ඕනි. දැන් මේ තියෙන්නේ විනාඩි 5ක් ෆ්‍රීසර් එකේ තියලා ගත්ත පුඩින් එක. දැන් අපි මේක උඩින් රෝස පාට කලරින් එකතු කරගත්ත කොටස එකතු කරගන්නවා. ඊළඟට මං ස්පැචුලා එකකින් එක සමානව මේක හොඳින් අතුර ගන්නවා. දැන් නැවතත් අපි මේක උඩින් හොඳින් කුඩු කරගත්ත කජු ටික එකතු කරගන්නවා. ඊළඟට පොඩියට කපාගත්ත කජු ටිකත් මම මේක උඩින් එකතු කරගන්නවා. මේ විදිහට කජු එකතු කරගත්තම මේ පුඩින් එක ගොඩාක් රසවත් වෙනවා. දැන් අපි පුඩින් එක හදාගෙන ඉවරයි. අපි දැන් මේක ශීතකරණයේ සාමාන්‍ය කොටසේ පැය 6කට හෝ ඊට වඩා වැඩි කාලයක් තියාගන්න ඕනි. මම මේක මේ වගේ ප්ලාස්ටික් රැප් එකකින් වහලා පැය 12ක් පමණ ශීතකරණයේ තියාගත්තා. ඊළඟට අපි මේ පුඩින් එක කන්න කස්ටර්ඩ් එක හදාගමු. සෙල්ලගත්ත බිත්තර දෙකේ කහමද දෙකින් තමයි අපි මේ කස්ටර්ඩ් එක හදාගන්නේ. ඉතින් අපි බලමු මේකට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. කස්ටර්ඩ් එක සඳහා අපිට අවශ්‍ය වෙනවා සීනි මේස හැඳි 2යි, බිත්තර කහමද 2යි, වැනිලා තේ හැන්දයි, එලකිරි කෝප්ප 1යි. ඒ කියන්නේ මිලිලීටර් 250යි. එලකිරි නැත්නම් ඔයාලා මේ වෙනුවට පිටිකිරි ගන්න. අපි දැන් මුලින්ම බිත්තර කහමද දෙක හොඳින් බීට් කරගන්නවා. කෑලි නැති වෙනකන් මේ වගේ හොඳින් බීට් කරගන්න. ඊළඟට අපි භාජනයක් අරගෙන හොඳින් ගසාගත් බිත්තර කහමද දෙක එකතු කරගන්නවා. ඊළඟට සීනි ටිකත් එකතු කරගන්නවා. ඊළඟට එලකිරි ටිකත් එකතු කරගෙන හොඳට මේ වගේ මිශ්‍ර කරගන්නවා. දැන් අපි මේක ලිපේ තියාගෙන නොනවත්වා හැඳි ගන්න ඕනි. ඒ අතරතුර මම මේකට වැනිලා තේ හැන්දත් එකතු කරගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගන්න. ඒ වගේම මේ කස්ටර්ඩ් එක හරිම ඉක්මනින් කැටි ගහන්න පුළුවන් නිසා ඔයාලා ලිප ගාවටම වෙලා මේක හොඳින් හැඳි ගාමින් හදාගන්න. ටිකක් වෙලා යද්දි මේ කස්ටර්ඩ් එක හොඳින් නුකු වෙනවා. ඒ වගේම හැන්දේ ලස්සනට බැඳිලා මේ වගේ ඉරක් ඇඳහම ලස්සනට ඉරේ පාරත් හිටිනවා. ඒ කියන්නේ අපේ කස්ටර්ඩ් එක දැන් ලෑස්ති. ඊළඟට අපි මේක ලිපෙන් ඉවත් කරගෙන සුදුසු භාජනයකට දාගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස කස්ටර්ඩ් එක. ඔයාලා මේ මාෂ්මෙලෝස් පුඩින් එක හදනවා නම් ඔයාලා අනිවාර්යෙන්ම මේ කස්ටර්ඩ් එකත් හදන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස මාෂ්මෙලෝස් පුඩින් එක. ඔයාලා මේක හැදුවොත් කස්ටර්ඩ් එකත් එකතු කරගෙන රස විඳින්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේක කපද්දි කොච්චර මෘදුව තියෙනවද කියලා. මේ පුඩින් එක කනකොට කටේ දිය වෙලා යන, ඒ කියන්නේ melt in your mouth dessert එකක්. ඉතින් මං හිතනවා ඔයාලත් මේක හදලා පවුලයත් එක්ක රස විඳී කියලා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් මට ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න. ඒ වගේම තුෂානිස් ඩයරි එකටත් සබ්ස්ක්‍රයිබ් වෙන්න. මං ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.